හායි යාළුවනේ ඔන්න අදත් ආවා වයි කිෂන් YouTube channel එකෙන් ඔයාලට තවත් අලුත් රෙසිපි එකක් අරගෙන. දැක්ක ගමන් පේනවනේ මොනවද හදන්න යන්නේ කියලා. ඔව් අද අපි හදන්න යන්නේ cupcake. ඉතින් ගෙදර රස්ට හදාගෙන කන්න ඔයාලටත් පුළුවන් අඩු වියදමෙන් ගොඩක් කන්න. ඉතින් බලමු මොනවද අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා ඉස්සෙල්ලාම අපිට ඕන කරනවා පාන් පිටි ග්‍රෑම් මම 125ක් අරගෙන තියෙනවා කේක් පිටි උනත් ගන්න පුළුවන්. ඒ වගේම සීනි ග්‍රෑම් 125යි බටර් ග්‍රෑම් 125යි බිත්තර දෙකක් කියන්නේ ලොකු බිත්තර නම් 2යි පොඩි බිත්තර නම් 3යි ග්‍රෑම් 125ක් වෙන්න තමයි මම අරගෙන තියෙන්නේ බර. ඒ වගේම අපිට ඕන කරනවා වැනිලා තේ හැඳි 2ක් වගේ ඕන කරනවා. ඒ වගේම කිරි පිටි කිරි හරි ෆ්‍රෙෂ් මිල්ක් හරි ගන්න මේස හැඳි එකමාරක් විතර. ඒ වගේම අපිට ඕන කරනවා බේකින් පවුඩර් බේකින් සෝඩා. මම අවශ්‍ය අමුද්‍රව්‍ය ටයිප් කරලා දාලා තියෙනවා. ඔයාලට සිංහලෙන් සහ ඉංග්‍රීසියෙන් මේක බලන්න පුළුවන්. ඉස්සෙල්ලාම අපි භාජනයක් අරගෙන අපේ බටර් ටික දාගන්නවා. බටර් ගද්දි ගොඩාක් කූල් එකෙන් ගන්න එපා. ඒකනම් අපි සීනිත් දාලා තමයි බ්ලෙන්ඩ් කරගන්න යන්නේ. බටර් වල ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ඇඟිල්ල ගැහුවාම එබෙන සයිස් එකේ සොෆ්ට් එකට ගන්න ගොඩාක් තෙල් ගතියට දිය වෙලා ගන්නත් එපා. ගොඩාක් ගල් වෙන ගන්නත් එපා. මේ වගේ හොඳට සීනි අපේ බීට් කරගන්න පුළුවන්. සීනි දාගනිද්දි සීනි කැට ලොකුයි වගේ නම් බ්ලෙන්ඩ් කරලා එකතු කරගන්න යාළුවනේ. මොකද එතකොට අපිට බීට් කරගන්න යන වෙලාව අඩු වෙනවා. මේ වගේ හොඳට සීනි බටර් එකයි දිය වෙනකම් බ්ලෙන්ඩ් කරගන්න. ඇඟිල්ලෙන් බලන්න ඔයාලා අල්ලලා සීනි ගතිය තියෙනවා නම් හොඳට තව බ්ලෙන්ඩ් කරන්න වෙලාව වැඩිපුර අරගෙන විනාඩි 10ක් 15ත් අතර බීට් කරන්න ඕනේ සීනි ටික හොඳටම දිය වෙන්න නම්. මේ වගේ වටේ රැඳෙන ඒවා බලන්න මේ වටේ රැඳෙන වල සීනි හිටිනවා. ඉතින් එතකොට ඒ වටේ රැඳෙන ඒවා ආයේ එකතු කරලා මැදට අරගෙන ආයෙමත් බීට් කරන්න මතක තියාගන්න. හොඳට බටර් එකත් එක්ක සීනි එක දිය වුණාට පස්සේ අපි එකතු කරගන්න අපේ බිත්තර. මම එතන බිත්තර දෙකම කඩලා අරගෙනයි තියෙන්නේ. මම දෙකම එකපාර එකතු කරගන්නවා. බිත්තර දෙක එකතු කරගන්න. බිත්තර කඩලා දාද්දි මේකටම කඩලා දාන්න එපා. වෙනම කඩලා ඊට පස්සේ කේක් එකට එකතු කරගන්න. මොකද අපි එහෙම කරන්නේ බිත්තර නරක් වෙලා තිබොත් අපිට සම්පූර්ණ බැටර් එකම අයින් කරන්න සිද්ධ වෙන නිසා. බිත්තරත් දාලා අපි විනාඩි 4ක් 5ක් අතර බීට් කරගන්න ඕන. බීට් කරද්දි මතක තියාගන්න එකම පැත්තට බීට් කරන්න. මේ වගේ රවුම ගද්දි අනිවාර්යෙන් ඔයාලගේ හුරු එකම පැත්තට විතරක් බීට් කරන්න. කේක් එකේ බීට් වෙන පැත්තත් එක්ක ඔයාලගේ කේක් එක බහින ප්‍රමාණය අඩු වෙනවා. ඊට පස්සේ අපි මේකට මම කිව්වා වලට වැනිලා තේ හැඳි 2ක් එකතු කරගන්න කියලා. වැනිලා තේ හැඳි 2 එකතු කරගන්නවා. එකතු කරලා ආයෙ අපි විනාඩි 3ක් හෝ 4ක් වගේ කාලයක් බීට් කරගන්නවා. ඔයාලා බීට් කරගන්න ප්‍රමාණය නැත්නම් කාලය වැඩි වෙන තරමට අපේ කේක් එක හොඳට පිම්බිලා එනවා උසට. ඉතින් අපේ කප් කේක් එක ලස්සනට පිම්බිලා තියෙන්න ඕනේ නේද? පොඩි අහෙම ගොඩාක් ලොකුවට තියෙනකොට කැමතිනේ. ඉතින් ඒ අතරතුර මම අපේ පාන් පිටියකට එකතු කරගන්න අපේ බේකින් පවුඩර් තේ හැඳි 1යි බේකින් සෝඩා තේ හැඳි 8න් 1යි. තේ හැඳි 8න් 1ක් කියන්නේ බේකින් සෝඩා පිංචක් වගේ තමයි ගන්න ඕනේ. අරගෙන ඒ ටික දාලා ඉවර වෙලා මම හොඳට මේ වගේ කලවම් කරගන්නවා. කලවම් කරලා ඒක තමයි අපි එකතු කරගන්නේ අපේ බැටර් එකට. බැටර් එක හොඳට අර මම කිව්වා වගේ වැනිලාත් එකතු කරලා විනාඩි 4ක් වගේ හොඳට බීට් කරගන්න. බීට් කරගෙන ඉවර වෙලා අපි පාන් පිටි ටික එකතු කරගන්නේ. පාන් පිටි කලින්ම ඔයාලට හලලා ගන්නත් පුළුවන්. නැත්නම් මම දැන් ඔයාලට පෙන්නන්නේ අපි බැටර් එකටම පාන් පිටි ටික මම ටික ටික හලා ගන්නවා. මම 3 පාරකට වගේ තමයි අපේ පාන් පිටි ටික එකතු කරගන්නේ. ටික ටික එකතු කරගන්න කියන්නේ එකපාරම ඔක්කොම දාගත්තාම යා කැටි වෙන්න බලනවා බැටර් එකත් එක්ක එකතු වුනහම. ඉතින් ඒ නිසා තමයි ටික ටික එකතු කරගන්න කියලා කියන්නේ. මේ වගේ හොඳට හලා ගන්න. පාන් පිටි අනිවාර්යයෙන්ම හලා ගන්න මතක තියාගන්න. නැත්නම් පාන් පිටි කැට ඉතුරු වෙන්න පුළුවන්. ඒකට කප් කේක් එකේ පාන් පිටි කැට හැපෙන්න පුළුවන්. බීට් කරගන්නේ මම පාන් පිටිත් එකතු කරලා බීට් කරගන්න කලින් බීටර් එක ඕෆ් එකේ මම මේ වගේ ටිකක් කලවම් කරගන්නවා පාන් පිටි ටික බැටර් එකට අල්ල ගන්න.
ඊට පස්සේ තමයි අපි බීටර් එක ඔන් කරලා බීට් කරගන්නේ. මොකද නැත්නම් පාන් පිටි හැමතැනම විශ්වේවි එකපාරම බීටරෙන් බීට් කරන්න ගියොත්. මේ වගේ හොඳට වටේ මැද්ද ඒ හැම දෙයක්ම එකතු වෙන විදිහට බීට් කරගන්න. සැරින් සැරේ මම කව 3 වතාවකට පාන් පිටි එකතු කරගන්න කියලා. අන්තිමට පාන් පිටි එකතු කරගත්තට පස්සේ අපිට පුළුවන් අපිට අතෙන් මේ වගේ හොඳට කලවම් කරන්න හැන්දක් ආධාරයෙන් හරි නැත්නම් පත්තක් නැත්නම් මේ වගේ ස්පැචුලා එකකින් වගේ ඔයාලට පුළුවන් මේක හොඳට කලවම් කරගන්න. ඒ කලවම් කරන ගමන් තමයි අපි අපේ කිරි ටික එකතු කරගන්නේ. ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්නත් පුළුවන් ඔයාලට නැත්නම් පිටි කිරි එකතු කරගන්නත් පුළුවන්. මේස හැඳි එකමාරක් දෙකක් අතර දාන්න පුළුවන්. මම මෙතන මේස හැඳි එකමාරයි දැම්මේ. මේස හැඳි දෙකක් දැම්මත් ප්‍රශ්නයක් නැහැ. ගොඩාක් කූල් එකේ තියෙද්දි දාගන්න එපා. ටිකක් කාමර උෂ්ණත්වයෙන් තියෙද්දි කිරි එකතු කරගන්න. මෙන්න මේ වගේ ඉතින් කලවම් කරාට පස්සේ ලස්සන කේක් බැටර් එකක් හැදෙන්නේ. ඔන්න මම අපේ තැටිය ලෑස්ති කරගත්තා කප් කේක් තැටිය. මේකට මම කප් කේක් කොළ ටික දාලා මම මේ වගේ හරියට අඩු කරගත්තා. මම අද මේක කේක් බැටර් එක අපේ කප් කේක් එකට දාගන්නේ මේ වගේ පයිපින් බෑග් එකෙන්. ඔයාලට කෝප්පයක් ආදාරෙන් නැත්නම් හැන්දක් ආදාරෙන් උනත් දාගන්න පුළුවන්. අර මෙහෙම දැම්මම වටේ ගෑවෙන්නේ නැහැ. ඔයාලට පැහැදිලිව පේන නිසායි මම මේ විදිහට දැම්මේ. ඒ වගේමයි කප් කේක් කොලෙන් භාගයක් හිටින විදිහට තමයි අපි අපේ බැටර් එක දාගන්නේ. පේනවා ඇති නේද? කප් කේක් කොලෙන් භාගයකට තමයි බැටර් එක දාලා තියෙන්නේ. බැටර් එක දාලා ඉවරලා මේ වගේ හොඳට තට්ටු කරන්න. තට්ටු කරලා ඉවර වෙලා තමයි අපි මේක බේක් වෙන්න දාන්නේ. ඔයාලට පේනව නේද? කප් කේක් කොලෙන් භාගයකට තමයි අපි කේක් බැටර් එක දාලා තියෙන්නේ. අපිට මේක සෙල්සියස් අංශක 180ට අපි බේක් වෙන්න දාන්නේ අපි oven එකට විනාඩි 15ත් 20ත් අතර යනවා. මගේ oven එකේ නම් විනාඩි 20ක් ගියා මට. ඔයාලා මේක කප් කේක් එක තැම්බීගෙන එද්දි ටිකක් බලන්න විනාඩි 15ක් වගේ යද්දි කූරකින් ඇනලා ඇලෙන්න තරමට ඇලෙන්නේ නැත්නම් කේක් එක බා ගන්න පුළුවන්. නැත්නම් විනාඩි 20ක් අතර යනවා. බලන්න හොඳට ස්පොන්ජ් ගතිය තියෙනවා. කේක් එක ඇත්තටම හරිම සුවඳයි. මුළු ගෙදරම සුවඳ ගහනවා. ඒ වගේම හරිම රසයි. පොඩි අය එහෙම ගොඩාක් කැමති වේවි මේ වගේ ඔයාලා හදලා දුන්නොත්. ඉතින් ඔයාලට මේ තැටිය නැත්නම් තියෙන කප් කේක් මෝල්ඩ් ගන්න කප් කේක් මෝල්ඩ් එකක් ගන්න පුළුවන්. මම අද ඔයාලට දීපු රෙසිපි එකේ අමුද්‍රව්‍ය ප්‍රමාණයන් වලින් කප් කේක් 15ක් හැදුවා. ඔයාලටත් මේක බලන්න පුළුවන් ගෙදරදී හදලා රස බලන්න. අනිවාර්යයෙන්ම කොහොමද රෙසිපි එක කියලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක ලයික් කරන්න, යාළුවෝ අතර ෂෙයා කරන්න. තාමත් අපිට සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එහෙනම් මම ගිහින් එන්නම්. Thank you.